නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ මහා කරුණික අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත සදහැවත් පින්වතුනි, අපගේ භාග්‍යතුන් වහන්සේ අසිරිමත් වූ සම්බුදු නුවණින් කරපු පුදුම සහගත හෙළිදරව්වක් පින්වතුනි, කර්මය. කර්මය ගැන බුදුරජාණන් වහන්සේ වදාළ මෙහිම: කම්මනා වත්තති ලෝකෝ. මේ ලෝකයාව ඇදගෙන යන්නේ කර්මය විසින්. කම්මනා වත්තති පජා. මේ ප්‍රජාව ඇදගෙන යන්නේ කර්මය විසින්. ප්‍රජා කියලා කිව්වේ මිනිස් ප්‍රජාව, දේව ප්‍රජාව, බ්‍රහ්ම ප්‍රජාව, අසුර ප්‍රජාව, නාග ප්‍රජාව, යක්ෂ ප්‍රජාව, මේ ආදී සසර ප්‍රජාව ඇදගෙන යන්නේ කර්මය විසින්. කම්ම නිබන්ධනා සත්තා රතස්සා නීව යායතු. කර්මයත් එක්ක බැඳුණු සත්වයාගේ ගමන හරියට ගමන් කරන රථයේ රෝදය රඳවා තිබෙන කඩෑනිය බඳුය. ගමන් කරන රථයක් තියෙනවා. රථයේ ගමන යන්නේ පිංගුතුනේ රෝදවනේ. රෝදේ රථය ඇදගෙන යනවා. රථයේ ඉස්සරහට යනකොට රෝදෙත් ඒ යනවා යනවා. රථයේ ඉදිරියට අරන් යන්නේ රෝදේ විසින්. රෝදේ ඉස්සරහට යන්නේ රථයේ විසින්. බලන්න. රථයයි රෝදයයි එහෙම බැඳිලා. රථයයි රෝදයයි එකට බඳවා තිබෙන්නේ කඩෑනෙන්. මේ කඩෑනේ කියන්නේ කරත්තේ රෝදේ පයින්නවට හරහට ගහන ඇනේ. ඒක ගැහුවට පස්සේ රෝදෙ මෙහෙම ඉස්සරහට එන්නේ. ඇනේට හිර වෙලා හිටිනවා. ඇනේ යම් තාක් තියනවාද? රෝදේ ඒ තාක් රතේ හිර වෙලා. රෝදේ ගමන් කරන්නේ රතේ යන තැනට. බේරිලක් නැහැ. රෝදේ හිර වෙලා. සංසාරේ කියන්නේ රතයක් නම්. සංසාර රතේ අපි රෝද. සංසාරේ කියන රතේ යම් තැනක යනවාද? අපිත් එතන. අපි මේ ගමනේ ජීවිතේ ඉස්සරහට ගත කරන්නේ සසරත් ඇදගෙන. ගැලවිල්ලක් නැහැ. ඇයි හේතුව? කඩේනේ වැදිලා. කඩේනේ තමයි කර්මය. එහෙම කර්මෙත් එක්ක අපේ සම්බන්ධය තියෙන පින්වතුනි. කර්මය කියලා කිව්වේ කුමක්ද? චේතනාහං භික්ඛවේ කම්මං වදාමි. මහණෙනි, චේතනාවටම මා කර්මයයි කියමි. චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනසා. චේතනා පහළ කොට කයිනුත් වදනිනුත් සිතිනුත් කර්ම කරන්නේය. මෙහෙම තමයි අපි හැමෝගෙම සසර ගමන සකස් වුනේ. මේ මොහොතේ පවා අපි කර්ම රැස් කරමින් ඉන්නවා. ඉතින් මෙහෙම ගමනක මේ කර්මයේ තියෙන බලපෑම ගැන අපට ඇති දැනුම අපේ ජීවිතේට පින්වතුනි පුදුමාකාර ප්‍රයෝජනයක් පිණිස පවතිනවා. ඉතින් අද ඒ නිසා මේ කර්මය ගැන කියවෙන විස්මයජනක විග්‍රහයක් සද්ධර්ම අලංකාරය ඇසුරින් අපි අහන්නේ. අද දේශනාවට දායකත්ව දරනු ලබන්නේ 14 වෙන වියට පා තබන තමන්ගේ ආදරණීය දියණිය වන පින්වත් සනුති විහංගනා දුවට මේ සියලුම පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදයේ සැලසේවා. ඒ දුවට නිදුක් නිරෝග සුව ශාන්තිය සැලසේවා. දුවගේ අනාගතයේ ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියන ප්‍රාර්ථනාවෙන් ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් හි වෙසෙන සනුති දුවගේ ආදරණීය දෙමාපියන් විසිනුයි ධර්ම දානමය පින්කම මේ විදිහට සිද්ධ කරන්නේ. පින්වතුනි, සද්ධර්ම අලංකාරයේ එන 52 වෙනි කතා වස්තුව කාකවන්න තිස්සරාජ වස්තුව තමයි
අද අපි ඉගෙන ගන්නේ කාකවන්න තිස්ස රාජය කියලා කිව්වේ අපේ කාවන්තිස්ස මහා රජුරවන්ට. මේ කාවන්තිස්ස මහා රජුරවන්ගේ කතා පුවත අපි ඉගෙන ගන්නකොට කර්මයත් එක්ක මේ සත්වයාගේ ජීවිතේ එහෙට මෙහෙට දෝලණය වෙවි යන විදිහ පිංගුතුනේ හොඳට විද්‍යමාන වෙනවා. හොඳට පේනවා. කාවන්තිස්ස රජුරවන්ගේ මේ ජීවිත කතාවේ සද්ධර්ම අලංකාරයේ විස්තර කරන කතා පුවත ආරම්භ වෙන්නේ අපේ ගෞතම රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලොව පහළ වෙන්න පෙර කාලෙක. ඒ කාශ්‍යප බුද්ධ කාලෙත් ගෞතම බුදුරජාණන් වහන්සේගේ උතුම් බුද්ධ ශාසනෙත් අතර කාලේ පසේ බුදුවරුන් වැඩ හිටපු යුගයේ එක්තරා ගමක තරුණයෙක් විදිහට මොහු ඉපදී සිටියා. බොහෝම ඈත පිටිසර ගමක්. ඒ නිසා ඒ ගමට කියන්න පුළුවන් වැදි ගමක් කියලා. මේ සද්ධර්ම අලංකාරයේ විස්තර කරන්නේ එය වැදි ගමක් කියලයි. මේ වැදි ගමේ ඔය මොනවා හරි වවාගෙන ඒ වාගේ ලැබෙන ඵලදාවෙන් ජීවිතය ගත කරපු වැදි පුත්‍රයෙක් ඒ කාලේ. වැදි පුත්‍රයා හදලා තිබුණා නොයෙක් අල වර්ග, නොයෙක් කෙසෙල් වර්ග, පොල්, පුවක්, අඹ, කොස් ආදී ගොඩාක් වෘක්ෂ හදලා ඒ වාගේ හටගන්න ඵල වලින් තමයි ජීවිතය ගත කරන්නේ. දවසක් ඔහුගේ වත්තේ වැදි පුත්‍රයාට දකින්න ලැබෙනවා ලොකු වැලයක් ඉදිලා. ඔහු බොහොම පරේසමට මේ වැල ගෙඩියේ බෑවා. බාලා මේ වැල ගෙඩියේ මේ නට්ටෙන් අල්ලලා අර වහල්ල හොඳට හෙල්ලුවා. හොලලා මොහුට හොඳට කාය ශක්තිය තිබිලා තියෙනවා. මේ වැල ගෙඩිය වහල්ල ඇදලා ගත්තා. ඇදලා ගත්තාම පිංගුතුනේ ඒ කාලේ තිබිලා තියෙන මේ පළතුරු වල කොච්චර ප්‍රණීත බවක් තියෙන්න ඇද්ද කියලා හිතෙනවා. දැන් මොකද අද කාලේ වෙනකොට පළතුරු වල ප්‍රණීත බව එන්න එන්න අඩු වෙලා. ඒ කාලේ පළතුරු කොච්චර ප්‍රණීතට තියෙන්න ඇද්ද? අර වහල්ල ඇදලා ගත්තා විතරයි මේ වැල ගෙඩියේ පැණි වලින් ඒ වහල්ල තිබුණු වල සම්පූර්ණ පිරුණා. මෙහෙම වතුර වගේ පැණි පිරුණා. රසවත් පැණි. ඒ පැණි පිරෙනව බලාගෙන ඔහුට මතක් වෙනවා. අනේ මේ රසවත් වූ ආහාරේ රසවත් වූ බොජුන මට දානයක් විදිහට පූජා කරන්න ඕන. කවුදෙසාද? පසේ බුදු උතුමන් උදෙසා. පච්චේක බුද්ධ. ඒ කාලේ මිනිස්සු ඒ ආමන්ත්‍රණය කරන්නට ඇති. තනිව අවබෝධ කරගත්ත මුනිවරු කියලා තමයි මේ උතුමේ හඳුන්වන්න ඇත්තේ. පච්චේක බුද්ධ. ඒ පසේ බුදුවරු මේ වැදි තරුණයාගේ ගමට ලං වෙන්න හිටියා. මොහු හිතනවා අනේ මාහට මේ දාණය උතුම් පසේ බුදුරජාන් වහන්සේ නමකට පූජා කරන්නට ඇත්නම් ඔහු එහෙම හිතනකොටම මේ ඉන්න පසේ බුදුරජාන් වහන්සේ නමක් පිටපාතේ වඩිනවා. හරි සන්තෝසයි. ඔහු තමන්ගේ දාණය පූජා කළා. දාණය පූජා කරලා පුණ්‍ය ප්‍රාර්ථනාවක් කරනවා. ඊතෝ චවිත්වාන භවේ බවාහං මෙතනින් චුත වුණාට පස්සේ මං උපදින භවයෙන් භවයේ මහිද්దికෝ ධනවා සීලවාච මං මහා එරදිමත් වේවා. මහිද්దిక කියලා කියන්නේ මහා බල සම්පන්න මහේශාක්‍ය කෙනෙක් වේවා. ධනවා මහා දානපතියෙක් වේවා. ධනවා මහා ධනවතෙක් වේවා. සීලවාච හොඳට සිල් රකින්න කැමති කෙනෙක් වේවා. සද්ධෝ මුදු දානපතිච හුත්වා මන් ශ්‍රද්ධාවෙන් මෘදු සිතක් ඇතිව දම්පැන් පුදන කෙනෙක් වේවා. සග්ගා පවග්ගං අபிසම්බුනේයං මාහට ස්වර්ග මෝක්ෂ සැපේම සැලසේවා. ඉතින් මේ වගේ පුණ්‍ය ප්‍රාර්ථනාවක් කළේ. මේ පුණ්‍ය ප්‍රාර්ථනාවත් එක්ක පසේ බුදුරජාණන් වහන්සේට සතුටක් උපන්නා ඔහු ගැන. ඔහුට අනුකම්පා පිණිස පසේ බුදුරජාණන් වහන්සේ දිනපතාම වගේ මේ වැදි තරුණයාගේ නිවසට පිණ්ඩපාතේ වඩින්න පටන් ගත්තා. දවසක් මොහු යම්කිසි කටයුත්තක ඉඳලා තියෙනවා. ඒ කටයුත්ත හේතු කරගෙන පසේ බුදුරජාණන් වහන්සේ නිවසට වැඩියහම තමන්ගේ බිරිඳට දානේ පූජා කරන්නට කියලා
බිරිඳට පැනවීමක් කරලා ගියා. දැන් පැනවීමක් කරේ නැත්නම් ඒ කාලේ බිරිඳවරු පුරුෂයෙක් ආපු වෙලාවට ගෙයින් එළියටවත් එන්නේ නැහැ. ඒකේ ඒ කාලේ තිබුණු එක. පුරුෂයා තමන්ට පැනවීමක් කරන්නේ නැත්නම් වෙන පිරිමියෙක් ගෙදරට ආපිලාවකට ඒ කාන්තාව ගෙයින් එළියටවත් එන්නේ නැහැ. පසේ බුදුරජාන් වහන්සේ වැඩියටවත් අර කාන්තාව ගෙදරින් මේ එළියට එන්නේ නැහැ වෙනදට දානි පූජා කරන්න. දැන් තමන්ගේ ස්වාමි පුරුෂයාට ගමනක් යන්න යෙදිලානේ. ඒ ගමන යන්න යෙදුණු නිසා ස්වාමි පුරුෂයාම තමන්ගේ බිරිඳට කතා කරලා කිව්වා සොඳුරි දැන් පසේ බුදු උත්තමෙක් දිනපතාම මෙහි පැමිණිලා දානි පිළිගන්නවනේ මට දැන් අද ඉන්න වෙන්නේ. ඔයා තමයි දානි පූජා කරන්න ඕනේ. පසේ බුදුරජාන් වහන්සේ වැඩියට පස්සේ හොඳට සකසලා දානි පූජා කරන්න ඕන හොඳයි කියලා ඇයට අවවාද කරලා මේ වැඩි පුත්‍රය ගමන පිටත් වුණා. දැන් පසේ බුදුරජාන් වහන්සේ ගෙදරට වැඩියා. වඩිනකොට අර කාන්තාව දානි පූජා කරන්නටයි කියලා දානි බෙදන්න කලින් ඒ වෙනකොට දානි සකස් වෙලා තිබුණේ නැහැ. පසේ බුදුරජාන් වහන්සේට වැඩින්න ආසනයක් පැනෙවුවා. ස්වාමීනි ඔහි වැඩ ඉන්න කියන. ආසනේ පනවන්ට ඇය පසේ බුදුරජාන් වහන්සේත් එක්ක කතා කරනකොට ඒ උත්තමයන් වහන්සේගේ ශරීරෙට ඇය වසඟ වුණා. ඒ උත්තමයන් වහන්සේ හරි කඩවසම්. ඒ කඩවසම් පෙනුමට මේ කාන්තාව වසඟ වුණා. ගෙදර කවුරුවත් නැහැ. ඒ කාන්තාව හිතුවා සිවුරක් පොරෝගෙන හිටියත් ඉතින් පුරුෂයෙක්නේ. ස්ත්‍රී මායමට හසු වෙන්නේ නැති. එහෙම හිතලා ඇය නොයෙකුත් නොහොබිනා දේවල් කරන්න ලැහැත්ති වුණා. එතකොට මේ පසේ බුදුරජාණන් වහන්සේට ඇගේ හැසිරීමේ තියෙන ඒ ස්වභාවය තේරිලා පසේ බුදුරජාණන් වහන්සේ ඇයට කියා හිටියා. අට්ටි සංකලූපමා කාමා. පින්වතිය කාමී කියලා කියන්නේ ඇට සැකිල්ලක් වගේ එකක්. බල්ලෙකුට අට සැකිල්ලක් හම්බෙලා ඒ ඇට කෑල්ල ඒ බල්ලා කොච්චර ලෙවකකා හිටියත් උගේ බඩ පිරෙන්නේ. අපරාධේ ඌ අර ඇට කෑල්ල ලෙවකකා කෙලගිලිනවා. උගේ කුස පිරෙන්නේ. කාමෙත්තේ වගේ. කාමා සප්ප සිරූපමා අග්ගී කාසූපමා කාමා කාමා සත්ති සිලූපමා. කාමයේ කියලා කියන්නේ සර්පයෙකුගේ මුඛයක් වගේ එකක්. සර්පයාගේ මුඛ කියන්නේ විෂය. කාමයේ කියලා කියන්නේ විසක්. ඊළඟට කාමයේ කියලා කියන්නේ දාහය ඇති කරන ගිනි අඟුරු වලක් වගේ එකක්. ගිනි අඟුරු වලකට වැටුනොත් එහෙම මිනිසෙක් ඒ මිනිසයාට දැවිල්ලමයි තියෙන්නේ. කාමයේ කියලා කියන්නේ ගිනිගත් යහුලක් වගේ. ගිනිගත් යහුලක් ශරීරය හරහා වැදුනොත් එහෙම විඳවා ඉන්න වෙනවා. සාමාන්‍ය යහුලක් වුණාට වඩා විඳවන්න වෙන්නේ නැද්ද? ගිනිගත් එකක් එන්නොත්. ඒකේ ගින්නි රස්නේ නිසා තව වේදනා. යේ කාමම් පතිසේවಂತಿ මෝහ නෙත්ත පුතුජන. මෝහයෙන් යුක්ත පෘථග්ජනයෝනි මේ කාමේ පරිහරණය කරන්නේ. භාගිනෝ සාබ්බ දුක්ඛස්ස හොಂತಿ ආපායික තත. ඉතින් ඒ තුලින් කාමයේ එසේ සේවනය කිරීම තුලින් ඒ මෝහයෙන් යට වෙච්චි ජනයාට බොහෝ දුක් සහිත නිරේ අයුරුම වෙන්නේ. මෙහෙම අවවාද කළා. මෙහෙම අවවාද කරලා පසේ බුදුරජාන් වහන්සේ නැගිටලා වැඩම කළා. දාන පිළිගත්තේ නෑ. දාන පිළිගන්න හිටියෙත් නෑ. මේ උත්තමයන් වහන්සේට තේරුණා මෑ ශ්‍රද්ධාවෙන් නෙමෙයි මේක කරන්නේ. ඒ නිසා පසේ බුදුරජාන් වහන්සේ වැඩම කළා. පසේ බුදුරජාන් වහන්සේ වැඩියාට පස්සේ තමයි මේ කාන්තාවට සිහි උපන්නේ. දැන් මේ මහා නාටකමක් කරන්නේ පසේ බුදුරජාන් වහන්සේ ඉස්සරහා. හරි බයක් හටගත්තා. දැන් බැරි වෙලාවත් මේ උත්තම ශ්‍රමණයන් වහන්සේ මගේ ස්වාමි පුරුෂයාට මේක කිව්වොත් එහෙම මං මේ ශ්‍රමණයන් වහන්සේගේ හිත දිනා ගන්නටය කියලා නානක් ප්‍රකාර විප්‍රකාරයන් කළාය. ඒ විප්‍රකාරයන් කරලා පොළඹව ගන්නට බැරි වුණාය කියන කතාව බැරි වෙලාවත් මගේ ස්වාමි පුරුෂයාට කිව්වොත් එහෙම වස්ස ලැජ්ජාව. ඊළඟට මගේ ස්වාමි පුරුෂයා මට මොනවා කරයිද?
කොහොමද මේක බේරගන්නේ කියලා දැන් ඈ හිතනවා. දැන් මේ ඔක්කොම චේතනා. ඇය පසේ බුදුරජාණන් වහන්සේ පොළඹවා ගන්න හැදුවේ චේතනාවකින්. දැන් ඈ චේතනා පහල කරනවා. කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්නේ? ඇයට ආවා හොඳ අදහසක්. ඇය තමුන්ගේ ඇඟ හූරගත්තා. තමන්ගේ නියපොතු වලින් ඇඟ හීරුවා. ඇඟ හූරලා නියපොතු සුද්ධ කරගෙන ඇඳට වෙලා කෙන්දිරි ගගා ඉන්නවා. ස්වාමි පුරුෂයා දුර ගමනක් ගිහිල්ලා මහන්සි වෙලා එනවා. ගෙදරට ගොඩ වදිනකොට ඈ කෙන්දිරි ගාන හඬ ඇහෙනවා. ඉක්මනින් ගිහින් බැලුවා මොකක් වෙලාද කියලා. ඇයි සුඳුරි මේ අහනකොටම අඬන්න පටන් ගත්තා ඉකික ගහ. අනේ මට වෙච්ච දෙයක්. ඇයි අයියෝ මටම මෙහෙම වුනේ. අපි ඊටා පැහැදීමෙන් දම්පුදද්දී ඒ දම්පුදන අයම ඇයි අපට මෙහෙම කරන්නේ? දැන් කියනවා ආඩපාලි. එතකොට මේ පුරුෂයා වැඩි තරුණයා ඇහුවා සොඳුරි මට කියන්න මොකක්ද උනේ? දානේ ගැන කිව්වේ ශ්‍රමණයන් වහන්සේ වැඩියද? මොකක්ද උනේ කියලා මට කියන්න. එතකොට එයා කිව්වා මේ බලන්න මේ හූරපු තැන්. මගෙත් එක කොච්චරනම් පොරයක් කෑවද? ගෙදර ස්වාමි පුරුෂයාත් නැති එකේ මට කර කියා ගන්න දෙයක් නැතුව ගියා. හරියට අතවරයට ලක් වුණා. මේ බලන්න මගේ හූරපු තැන් කියලා එහෙ මෙහෙ ශරීරේ පෙන්නවා. තමන්ම හූරගත්ත තැන් තමන්ගේ ස්වාමි පුරුෂයාට පෙන්නවා. මේ මිනිහා කලබල වුණා. ඇයි වින්දුනේ මේ වගේ එකක් කරාම එකපාර කලබල වෙන්නේ නැද්ද? කලබල වුණා. කලබල වෙලා අපි දම්පුදන මේ ශ්‍රමණයෝ අපට කරන දේවල් හොරට සිල්වත් ඉඳගෙන මං දැන් අද දෙකින් කප් බලා ගන්නම් කියලා කේන්ති ගත්තා. කේන්ති අරගෙන මේ පුද්ගලයා ළඟ තිබුණා දඩේමට පාවිච්චි කරන දුනු ඊතල. මේවත් අරගෙන කියනවා පසේ බුදුරජාණන් වහන්සේ ළඟට ගියේ. උන්වහන්සේ වැඩ හිටපු කුටියට යනකොට උන්වහන්සේ කුටියේ නැහැ. පසේ බුදුරජාණන් වහන්සේට මේ ගැන යම් දැක්මක් තිබුණා. ඒ නිසා මේ පුරුෂයා එන වෙලාව වෙනකොට පසේ බුදුරජාණන් වහන්සේ පෙම් පහසුව පිණිස වැඩම කළා. ඒ සමීපයේ තිබුණු ලස්සන පොකුණකට. දැන් මේ පුරුෂයා දුනු ඊතලත් අරගෙන එනවා. උන්වහන්සේ පෙම් පහසුවෙන්ට වැඩම කරපු තැනට. එද්දි මෙන්න ඔහුට පේනවා පසේ බුදුරජාණන් වහන්සේ පෙම් පහසු වෙනවා. මේ වතුර මත උන්වහන්සේ හිටගෙන ඉන්නවා. ගිලෙන වතුරේ නොගිලී හිටගෙන ඉන්නවා. උන්වහන්සේගේ මේ උඩුකයට පොරවන සිවුර මෙහෙම දාලා තියෙනවා රැහෙනක දැම්ම වගේ අහසේ. උන්වහන්සේ තෙත පිහද ගන්න ඒ තෙත පිහද ගන්න පාවිච්චි කරන රෙදිකඩ මෙහෙම වැලක දැම්ම වගේ අහසේ දාලා. උන්වහන්සේගේ ඉනපටිය අහසේ දාලා. හරියට ගොඩ බිමක ඉඳගෙන කෙනෙක් බාල්දියකින් වතුර නා ගන්නවා වගේ පසේ බුදුරජාණන් වහන්සේ වතුර මතම හිටගෙන වතුරෙන් බැම්බාස් වෙනවා. දැක්ක ගමන් මහා ප්‍රසාදයටපත් වුණා. හිතන්න බින්වතුනේ එහෙම ආශිර්වාද එකක් දැක්කොත් එහෙම මිනිසෙකුගේ හිත පහදින්නේ නැද්ද? ඒ විස්මයජනක දේ දැකලා මේ වැඩි පුරුෂයාගේ හිත අප්‍රමාණ පැහැදුනා. පැහැදිලා සාදු සාදු කියලා දුන්නු ඊතල පැත්තකින් තියලා වැන්දා. වන්දනා කරලා පසේ බුදුරජාණන් වහන්සේ පෙම් පහසුව ලබනකන් පසේ බුදුරජාණන් වහන්සේගේ කුටිය ළඟට වෙලා බලාගෙන හිටියා. ඉතින් ඒ උත්තමයන් වහන්සේ පෙම් පහසු වෙලා ඔන්න කුටියට වඩිනවා. කුටියට වැඩියට පස්සේ දිග ඇදීලා සමාව ගත්තා. අනේ ස්වාමීනි මාහට සමා වෙනසේක්වා. එතකොට පසේ බුදුරජාණන් වහන්සේ ඇහුවා ඇයි තරුණේ? අනේ ස්වාමීනි මම ඔබ වහන්සේව ඝාතනය කරන අදහසින් මම මේ ආවේ. ස්වාමීනි මේ තියෙන දුනු ඊතල. මේවා අරගෙන ආවේ මම ඔබ වහන්සේට විද ඝාතනය කරන්නයි. අනේ ස්වාමීනි ඔබ වහන්සේ සම්බන්ධයෙන් මගේ බිරිඳ මේ වගේ කතාවක් කිව්වා. නමුත් ඔබ වහන්සේ පෙම් පහසුව පිණිස වැඩම කරලා හිටපු මොහොතේ මම දැක්කා ඔබ වහන්සේගේ අසිරිමත් වූ එරදීමය හැකියාව. ඒ ආනුභාවය දැක්කා. ස්වාමීනි ඒ බඳු ආනුභාවයක් තියෙන කෙනෙක් මේ
ස්ත්‍රීන්ගේ පහස පතාගෙන ඒ වගේ කටයුත්තක් කෙසේනම් කරන්නද? මගේ බිරිඳ කියන්නේ මුසාවක් බව මට මේ මොහොතේ තේරුණා. ස්වාමිනී මට කියන්න අපේ නිවසට අද පිණ්ඩපාතේ වැඩියට පස්සේ කුමක්ද සිද්ධ වුනේ? එතකොට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා උපාසක ඔය ස්ත්‍රියවන්ගේ ස්වභාවය එහෙමයි. ඇතැම් ස්ත්‍රීහු තමාගේ පුරුෂයා එහෙ මෙහෙ වෙච්චි වෙලාවක් හම්බ වෙච්ච ගමන් තමාගේ පුරුෂයාව අමතක කරනවා. ඉතින් ඒ වගේදී අපි උපේක්ෂාවට පත් වෙන්න ඕන උපාසක කිව්වා. ඒ කිව් ගමන් මේ තරුණයාගේ කේන්තිය සම්පූර්ණයෙන්ම අර ස්ත්‍රීගේ පැත්තට හැරුණා. ඒ ස්ත්‍රියාවට විද මරනවා කියලා ආයේ නැගිටලා යන්න ලැහැත් වුණා. ඒ නැගිට යන්න ලැහැත් වෙනකොට පසේ බුදුරජාන් වහන්සේ තමයි මේ තරුණයාට දහම් කාරණා කියලා හිත නිව්වේ. නෑ කලබල වෙන්න එපා. කලබලින් මේ තීරණ අරගන්න එපා. ස්ත්‍රී සම්බන්ධව උපේක්ෂාවටපත් වෙන්න කියලා. ඉතින් මේ ඔක්කොම සිදුවීමත් එක්ක ඒ වැඩි පුත්‍රයා තමන්ගේ හිත තව තවත් පසේ බුදුරජාන් වහන්සේ ගැන පහදව ගත්තා. බලන්න කර්මයේ වෙනස. ස්වාමි භාර්යාව එකට ඉන්නේ. ස්වාමි පුරුෂයා එක කර්මයක් රැස් කරනවා. භාර්යාව වෙන කර්මයක් රැස් කරනවා. මේ තමයි සසර. මේක තමයි පින්වතුනි සංසාරික ගමන. ඒ ඈත අතීතේ ගන්නකොට අද වගේ දුරකථන තියෙන්න නැතුව ඇති. ජංගම දුරකථන, ස්මාර්ට් දුරකථන ඒවා තිබ්බේ නැහැ. අද වගේ යාන වාහන තිබ්බේ නැහැ. අද වගේ අවි ආයුධ තිබ්බේ නැහැ. අද වගේ තාක්ෂණික දියුණුවක් මේවා තිබ්බේ නැහැ. නමුත් මිනිස්සයාගේ ස්වභාවය එකයිනේ. එක එක්කෙනා එක කර්ම. ස්වාමි පුරුෂයා වෙනම පැත්තකට ජීවිතේ යොමු කරගෙන ඉඳී බිරිඳ තවත් පැත්තක. ඉතින් ඒක අදත් එහෙමනේ. ඇතැම් වෙලාවට බිරිඳ පින්කම් කරනවා. ස්වාමි පුරුෂයා දුෂ්චරිතය කරනවා. බිරිඳ දුෂ්චරිතය කරනවා. ස්වාමි පුරුෂයා පින්කම් කරනවා. එක්ක දෙන්නාම එකතු වෙලා දුෂ්චරිතය කරනවා. කලාතුරකින් දෙදෙනාම එකතු වෙලා හොඳට පින් කරගන්නවා. මේක තමයි සසර ගමන ගැහැටි. සංසාර ගමනේ බිරිඳගේ කර්මය නෙමෙයි ස්වාමි පුරුෂයා අරයි යන්නේ. දරුවන්ගේ කර්මය නෙමෙයි දෙමව්පිය අරයි යන්නේ. දෙමව්පියන් කර්මය නෙමෙයි දරුවා අරයි යන්නේ. තමාගේ කර්මය තමා අරයි යනවා. බුදුරජාන් වහන්සේ නිතර සිහි කළ යුතුයි කියලා දේශනා කළා. කම්මස්සකෝම්හි මං කර්මයේ සොකී දේ කරගෙන ඉන්න කෙනෙක්. කම්ම දායාදෝ මාහට දෑවැද්ද කර්මයයි. කම්ම යෝනි මගේ උප්පත්ති ස්ථානයේ තීරණය කරන්නේ කර්මයේ විසිනුයි. කම්ම බන්ධු මට ඥාතියා කර්මයයි. කම්ම පටිසරණෝ මාහට පිළිසරණද කර්මයයි. යම් කම්මං කරිස්සාමි කල්යනං වා පාපකං වා මං යම් කර්මයක් කරනවා නම් හොඳ හෝ නරක තස්ස දායාදෝ භවිස්සාමි. මට ඒක තමයි දෑවැද්ද. එහෙම හිතන්න කිව්වා. අපි එක එක්කෙනාට පින්වතුනේ එක එක්කෙනා දෑවැද්දක් හදා ගන්නවා. එක්කෙනෙකුගේ දෑවැද්ද සුන්දරයි, එක්කෙනෙකුගේ දෑවැද්ද අතිශය අසුන්දරයි. ඒ සුන්දරත්වයත් අසුන්දරත්වයත් තමා විසින් නිර්මාණය කරගන්න එකක් බලන්න. ස්වාමි පුරුෂයා සුන්දර දෙයක් නිර්මාණය කරද්දී ඒ ගෙදර එකට ඉන්න බිරිඳ අසුන්දර දෙයක් නිර්මාණය කරගත්තනේ. පසේ බුදුරජාන් වහන්සේට බොහෝසේ අප උපස්ථාන කරලා පසේ බුදුරජාන් වහන්සේ මුල් කරගෙන බොහෝ පින් දහම් රැස් කරගත්ත ඒ ස්වාමි පුරුෂයා මරණින් මත්තේ දෙවියන් අතර උපන්න. බිරිඳ කර්මානුරූපව ගියා. පින්වතුනි මේ සසර ගමනේ අපිට සමහරවිට වෙහෙස කර ස්ත්‍රී පුරුෂයොත් එක්ක ඇසුරු කරන්න වෙනවා. ඒ ඇසුර හරි වෙහෙස කරයි. හරි කරකසයි. ගිහි පැවිදි අපි කාටත් ඇතැම් වෙලාවට සිවුරු පොරවගෙන මහා ලාමක චරිත මතුවෙන්නේ නැද්ද? මතුවලා මිනිස්යාගේ ශ්‍රද්ධාවත් වනසගෙන ශාසනිත් වනසගෙන මහා මේ අරුබුදකාරී තත්ත්ව මවන්නේ නැද්ද? අපිට එහෙම අය ඇසුරු කරන්න ලැබෙනවා. ඒ බඳු අය ඇසුරු කරනකොට කවදාවත් තමන්ගේ හිත දූෂිත කරගන්න එපා. මොකද මේ බාහිර මිනිස්සු ඔක්කොම දූෂිත වුණා කියන එක අපිට ප්‍රශ්නයක් නෙමෙයි. අපට ප්‍රශ්නේ වෙන්නේ පින්වතුනි අපි දූෂිත වුණොත්. අපේ කායික කර්මයටයි අපි වග කියන්න ඕන.
අපේ වාචසික කර්මයටයි අපි වග කියන්න ඕනේ. අපේ මානසික කර්මයටයි අපි වග කියන්න ඕනේ. අනිත් අයගේ කර්ම වලට අපි වග කියන්න ඕනේ. ගොඩාක් වෙලාවට එක එක්කෙනාගේ ඒවා බල බල අපි කරගන්නේ අපේ කර්මේ තර කරගන්න එක. අපි සමහරවිට කියනවා අහවල්ලු නිසා, අහවල්ලු කටයුතු කරපු නිසා, මේ රටේ තියෙන වර්තමාන තත්ත්වය නිසා, ආණ්ඩුව නිසා, පාලකයෝ නිසා, අපි එක එක්කෙනා නිසා කිය අපේ කර්මේ සවුත්තු කරගත්තොත්, කර්මේ සවුත්තු කරගත්ත කෙනාට තමයි සවුත්තු කර්මේ විඳවන්න වෙන්නේ. ඒ නිසා මේකේ වැදගත් දේ තමාගේ කර්මය හරියට හදාගන්න එකයි. ඒක හොඳට හිතට දාගන්න. දැන් ඔන්න මේ කතා පුවත ආරම්භ වෙනකොට මේ තරුණ වැඩි පුත්‍රයා ළඟ අසත්පුරුෂ ගණයේ බිරිඳක් හිටියා. හැබැයි මරණින් මත්තේ ඇගේ ගමනින් මොහු සම්පූර්ණයෙන් ඈත් වුණා. වෙනම ගමනක් යනකොට ඔහු වෙනම ගමනක් යනවා. ඔහු දෙව්ලොවේ දිව්‍ය සම්පත් විඳලා පින්වතුනේ ඊට පස්සේ ආයේ උපන්නේ මේ ලංකා භූමියේ. ලංකාවේ තිබුණා මරුපුල කියලා ලෙනක් සමීපයේ එක වැදිගමක්. ওই වැදිගම්මානේ ප්‍රධාන වැද්දාට පුත්‍රයා විදිහට ඔහු උපන්න නම තිබ්බා අමරුප්පල කුමාරයා කියලා. මේ අමරුප්පල කුමාරයා හරීම පුදුම සහගත වෙනස් විදිහේ දරුවෙක්. ඔහු පුංචි කාලේ සෙල්ලම් කරපු හැටි කියනවා. ඒ සෙල්ලම් කරනකොට කරන්නේ වැලි සෙල්ලම්. වැලි සෙල්ලම් කරනකොට ඔහුගේ හිතට නැගින්නේ මෙහෙම. දැන් වැල්ලෙන් දරුවෝ සෙල්ලම් කරනකොට ඔන්න ඇතැම්මු කොම්පියුටර් හදනවා, ඇතැම්මු ලිප් බඳිනවා, নানা ප්‍රකාර දේ කරන්නේ. දැන් මොහු මොකද්ද කරන්නේ? මොහු වැලි වලින් වැලි බත් වෙනවා. දැන් මුට්ටි චූටි මුට්ටි වල වැලි බත් වෙනවා. මේ බත විදිහට වැලි තමයි දැන් උයන්නේ. යාලා මේ දර දාලා චූටි ළමයින්ගේ වැඩ දැකලා ඉතිනේ. ඒගොල්ලෝ අර අම්මලා කරන ඒවා බලන් ඉඳලා දර දාලා දැන් මේගොල්ලෝ වැලි බතක් හදනවා. හදන වැලි බත දානි පූජා කරනවා. එතකොට ඔක හිතේ තිබුණේ මොකද්ද? දානය. දානි පිළිගන්නේ කවුද? මහා සංගරුවන. මහා සංගරුවන කිව්ව ගමන් ඔහුට මතක් වෙනවා මේ වටාපත් අරගෙන එහෙම වඩින ස්වාමීන් වහන්සේලා. එතකොට මොහු තමන් එක්ක සෙල්ලම් කරන දරුවෝ ටිකව ස්වාමීන් වහන්සේලා කරනවා. දැන් ඒ තමයි ස්වාමීන් වහන්සේලා. කොහොමද ස්වාමීන් වහන්සේලා නිරූපණය කරන්නේ? ඒ අයගේ අත්වලට දෙනවා ටිකක් ලොකු කොළ. දැන් කොළේ තමයි ඔහොම තියාගන්නේ. කොළේ ඔහොම අල්ලලා තියාගත්තම ඒක වට අත්ත වගේ. මේ කොළ අරගෙන මේ ස්වාමීන් වහන්සේලා විදිහට ළමයි එනවා මෙහෙම. ඒ ආවට පස්සේ මෙයා ඔහොම ආසන හදලා ලස්සනට තැන සුද්ධ කරලා එතන වාඩි කරනවා. දැන් ස්වාමීන් වහන්සේලා වාඩි වෙනවා වගේ ළමයි වාඩි වෙන්න ඕනේ. මෙයා ඊට පස්සේ කොළ වලින් ගොටු දෙනවා. ඒ තමයි පාත්තර. ඊට පස්සේ මෙයා වැලිබත් බෙදනවා. ඔන්න මෙයාගේ සෙල්ලම්. එහෙම තමයි මේ අමරුප්පල කුමාරයා සෙල්ලම් කළේ. හැමතිස්සෙම දානි පූජා කරන හිත තිබුණා. ඊළඟට ඔහු එක අවස්ථාවක තමන්ගේ ළමයි ටිකට එක කිව්වා අපි සෑයක් හදමු. අපි වැලි වලින් දාගැබක් හදමු කියලා මේගොල්ලෝ එකතු වෙලා වැල්ලෙන් දාගැබක් හැදුවා. මහා දාගැබක්. දරුවන්ගේ හැටියට ලොකු දාගැබක් වැලි කුඩ ගහලා මේගොල්ලෝ දාගැබක් හැදුවා. ඉතින් ඔය වගේ බොහෝ දේ ඔහු කරනවා. ඔහුට චේතනා පහළ වෙනවා. ඒ චේතනා පහළ වෙන්නේම දානය, පින, කුසලය මේවා ඇසුරු කරගෙන. පුදුම සහගතයි අර పూర్ව ජාතියක කරගත්ත පින තමාට පිළිසරණ පිණිස පස්සෙන් එන විදිය. තමන්ගේ චේතනාව පවා හරි තැන හසුරුවන්ට ඒ පින උදව් කරනවානේ. මේ පුංචි දරුවා ඔය වගේ කටයුතු කළා. ඒ ජීවිතය ඇතුළත ඔහුට පින් කරගන්න අවකාශ සැලසුණා. ඉතින් ඔහු එයින් මිය පරලෝ ගිහිල්ලා උපන්නේ රුහුණු මාගම ගෝඨාභය කියන රජුරුවන්ගේ පුතා විදිහට. මේ ගෝඨාභය රජුරුව කියලා කියන්නේ පින්වතුනි අපේ රාජ පරම්පරාව ගත්තොත් මේ ලංකා භූමියේ අපේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ වැඩම කරනකොට ලංකාවේ රජකරින් කළේ දෙවන පෑතිස් රජුරුව. ලංකාවට සම්බුද්ධ ශාසනය ලැබෙන්නේ දෙවන පෑතිස් රජුරුව රජකම් කරද්දී. ඒ දෙවන පෑතිස් රජුරුව කියලා කියන්නේ මුටසීව කියන රජුරුවන්ගේ පුතා.
මේ දෙවන පෑතිස් රජුරවන්ට හිටියා මහානාම්ග කියලා සහෝදරයෙක්. මහානාග කියන රජුරවන්ට යටාලතිස්ස කියලා පුතෙක් හිටියා. යටාලතිස්ස රජ වුණා. ඒ යටාලතිස්ස රජුරුවන්ගේ පුතා විදිහට උපන්න ගෝඨාභය. ගෝඨාභය රජ පැමිණියා. ගෝඨාභය කියන රජුරුවන්ගේ පුතා විදිහට මොහු උපදිනවා. ඔහුගේ නම කාවන්තිස්ස. කාවන්තිස්ස මහා රජුරුව. මේ ලංකා භූමියට මහා යහපතක් කරපු රජෙක්. බලන්නේ රජුරුව පින විසින් තමයි තමන්ගේ ජීවිතේ නිර්මාණය කරගෙන ආවේ. පිනෙන් තමයි ඒක නිර්මාණය වෙන්නේ. ගැන විස්තරේ තියෙනවා රජුරුව රජකම් කරන කාලේ වෙනකොට රජුරුවන්ට දම්පු දන්ට සංඝයා වැඩ ඉන්නවා. දැන් රජුරුව රජකම් කරන කාලේ පින්වතුනි එලාර කියන ද්‍රවිඩ රජු මේ ලංකාව අල්ලගෙනනේ. නමුත් රුහුණ පාලනය කළේ සම්පූර්ණයෙන්ම කාවන්තිස්ස රජුරුව. මේ කාවන්තිස්ස රජුරුව සංඝයාට දම් පූජා කර කර පින් කරගත්තා. ඊළඟට කාවන්තිස්ස රජුරුව මහා සෑයක් කෙරෙව්වානේ. සේරවිල මංගල මහා සෑරජාණන් වහන්සේ භාග්‍යතුන් වහන්සේගේ උතුම් ලලාට ධාතුන් වහන්සේ වැඩ ඉන්නා සෑය. ලෞතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සම්බුද්ධ ශරීරයේ ධාතුන් වහන්සේලා අතර විශාලම ධාතුන් වහන්සේ වැඩ ඉන්න සෑය. ඒ සේරවිල මංගල මහා සෑරජාණන් වහන්සේ මේ මහ පොළොවේ ඉදි කරවන්න තරම් පුණ්‍ය ශක්තියක් කාවන්තිස්ස රජුරවන්ට ලැබුණේ අර වැලිදායක බහදුපිකේ පිනට කියනවා. බලන්න. මේ මහ පොළොවේ වැලිදායකබක් හදපු පින මහා සෑයක් කරන්ට උපකාර කළා. අද දෙව් මිනිස්සු සාදු සාදු කියලා වන්දනා කරන මහා සෑයක් ඉදි කරන්ට ඒ රජුරවන්ට ඒ පින තමයි උදව් කළේ. මේ තමයි පිටුනේ කර්මය. යහපත් කර්මය යහපත් විපාකයක්ම උපද්දන්නේය. අයහපත් කර්මය අයහපත් දෙයක්ම උපද්දන්නේය. සසර ගමන භයංකාරයි. ඒ සසර ගමනේ තියෙන භයංකාර බව මේ කතා පුවත් වලින් තේරුම් ගන්න ඕනේ. ඒ භයංකාර බව අස්සේ අපේ ජීවිතේ රැක ගන්න තියෙන්නේ අපි විසින් රැස් කරන යහපත් කර්මය. ඒකත් අපි හොඳට තේරුම් ගන්න. ඒ දෙක තේරුම් ගත්තාම පින්වතුනි මේ ජීවිතේ හරි ලස්සනට අපිට හසුරුවා ගන්නට අවකාශයක් තියෙනවා. ඉතින් මේ කාවන්තිස්ස රජුරුව ඊතා දැහැමින් රජකම් කරන කාලවකවානුව වෙනකොට මේ රජුරවන්ට අගබිසවුන් වහන්සේ අගමෙහෙසුන් වහන්සේ බවට පත් වෙනවා. විහාර මහාදේවී කියන පිංසාර තැනැත්ති. කවරෙක්ද මේ විහාර මහාදේවී කියලා කියන්නේ? මේ ලංකාවේ කැලණිතිස්ස කියන මහා රජුරුවන්නේ දියණි. කැලණිතිස්ස මහා රජුරුව ගැන කියනකොටත් ඒකේ කතාවක් තියෙනවා. කැලණිතිස්ස රජුරුව රජකම් කරේ මේ ලංකාවේ කැලණි. මේ කැලණියේ කැලණිතිස්ස රජුරුව රජකම් කරන කාලේ රජුරුවන්ට බාල සහෝදරයෙක් හිටියා උත්තිය කියලා. කාලේ ගත වෙනකොට මේ උත්තියත් කැලණිතිස්ස රජුරුවන්ගේ අගබිසවත් අතරේ වැරදි සම්බන්ධතාවයක් හටගෙන තියෙනවා. කැලණිතිස්ස රජුරුවන්ටත් උත්තිය රජ කුමාරයාටත් උගන්වපු ශිල්ප ශාස්ත්‍ර උගන්වපු ආචාර්යන් වහන්සේ උනේ කැලණිතිස්ස කියලා තෙරුන් වහන්සේ නමක්. ඇත්තෙම ඒ උතුම් මහරහතන් වහන්සේ නම බොහෝම ගුණ සම්පන්න මහරහතන් වහන්සේ නම. මේ උත්තිය රජුරුව කැලණිතිස්ස රජුරුවන්ගේ අගමෙහෙසියත් එක්ක පවත්වාගෙන යන අනියම් සම්බන්ධී රජුරන්ට එහෙම මෙහෙන් ආරංචි වුණා. කරුණ හොයලා බලනකොට හරියටම හරි. ඊට පස්සේ රජුරුව රාජ අණක් නිකුත් කළා. උත්තියව අල්ලාලා මේ හිර දඬුවම් දීපල්ලා කියලා. උත්තිය කුමාරයාට මේක ආරංචි වුණා. කුමාරයා පැන්නා. අල්ලගන්න බැරි තැනක කුමාරයා හැංගුණා. කුමාරයාට හැංගුණාට මොකද අර අගබිසවත් එක්ක තියෙන සම්බන්ධය හැමතිස්සෙම හිතේ වැඩ කරනවා. දැන් අගබිසවට පණිවිඩයක් යවා ගන්න ඕන. පණිවිඩය යවන්න පිළිවෙලක් ගැන හිතනකොට කල්පනා වුණා ලේසියෙන්ම රජුරෝ ළඟට කිට්ටු වෙන්න පුළුවන්නේ ශ්‍රමණ වෙස් ගත්තන. තමන් ළඟ හිටපු තරුණ සේවකයෙක් ශ්‍රමණ වේසයට මාරු කරා. කේස් ඉවත් කරලා රැවුල් ඉවත් කරලා මේ සිවුරක් පෙරෙව්වා.
දැන් සිවුර පොරවලා කෙසරවුල ඉවත් කරපු ගමන් ඉතින් භික්ෂුන් වහන්සේ නමක් කියලානේ බාහිර ලෝකයට පේන්නේ නේ. ඒක එදත් එහෙම ඒක අදත් එහෙම. එතකොට මේ සසර දුකින් නිදහස් වෙන්න පිළිවෙත් පිරීමක් කරන්න මහාන වෙච්ච කෙනෙක් නෙවෙයි. රාජ්‍යරුවන්ගේ පණිවිඩයක් කරන් යන්න තමයි දැන් සිවුරු පොරව ගත්තේ. සිවුරු පොරවගෙන රාජමාලිගාවට යනවා බයක් නැතුව යන්න පුළුවන් ශ්‍රමණයන් වහන්සේ නමන්නේ. කැලණිතිස්ස මහරහතන් වහන්සේ ඒ කාලේ රාජමාලිගාවීමයි දානි වළඳන්නේ. රාජමාලිගාවට කැලණිතිස්ස මහරහතන් වහන්සේ වඩිනකන් මේ ශ්‍රමණ වෙස්ගත්තු තරුණයා පැත්තක හිටියා. රාජමාලිගාවේ දොරට ලං වෙන්න හිටගෙන හිටියා. රජු කල්ැතුණම දැක්කා ශ්‍රමණයන් වහන්සේ නමක් ඉන්නවා. කැලණිතිස්ස මහරහතන් වහන්සේ රාජමාලිගාවට දානීට වඩිනකන් මේ ශ්‍රමණ වෙස්ගත්තු තරුණයාත් රාජමාලිගාවේ දොරට ළඟ තැනකට වෙන්න හිටගෙන හිටියා. ඉතින් කැලණිතිස්ස මහරහතන් වහන්සේ දැන් පාත්‍රය තරම් වඩිනවා. වඩිද්දි තවත් පාත්‍රයක් ගත කෙනෙක් මාලිගාව ළඟ හිටගෙන ඉන්නවා. එතකොට රහතන් වහන්සේ කල්පනා කළා මේ රජුරු ආරාධනා කරපු භික්ෂුවක් වෙන්න ඇති. එනිසා උන්වහන්සේ නිහඬවම තමන් වහන්සේ වැඩම කළා. තරුණ භික්ෂුවක් නිසා තමන් වහන්සේ වැඩිමහල්නේ. තමන් වහන්සේ ඉදිරියෙන් වැඩම කළා. අර ශ්‍රමණ වෙස් ගත්ත කෙනා කැලණිතිස්ස මහරහතන් වහන්සේ පිටිපස්සෙන් ගමන් කළා. රජුරෝ හිතුවා ආයෙනම් අද මේ ශිෂ්‍ය නමකුත් එකතු කරගෙන තමයි ආගන්තුක තෙර නමකුත් එකතු කරගෙන තමයි අපේ මහතෙරුන් වහන්සේ වඩින්නේ. දැන් දෙන්නාට දෙන්න එහෙම හිතුවේ. රජුරෝ එකක් හිතනවා. රහතන් වහන්සේ තව එකක් හිතනවා. දානේ පූජා කළා. දානේ පූජා කරලා ආපහු මේ කැලණිතිස්ස මහරහතන් වහන්සේ ශ්‍රමණ වෙස් ගත්ත කෙනා මාලිගාවෙන් පිට වී යන්න යනකොට ඉතින් රාජකීය පිරිස පස්සෙන් එනවනේ. මේ රාජකීය පිරිස අතරේ හිටපු අගබිසවුන් වහන්සේට අර ශ්‍රමණ වෙස් ගත්ත කෙනා ඇහැකින් යන් ඉගියක් කළා මගේ පස්සෙන් එන්න කියලා. එතකොට අගබිසවුන් වහන්සේ යම් කරුණක් තේරුම් අරගෙන ඔන්න පස්සෙන් ගියා. යනකොට මොහු ළඟ තිබුණා හසුන්පත. මේ හසුන්පත දේවිට ගන්ට කියලා බිම දැම්මා. බිම දානකොට මේ හසුන්පත යම් සද්දකින් තමයි බිම වැටුනේ. රජුරණ සද්දය වුණා. රජුරු කොහොමද දේවී ගැන සැකෙන් ඉන්නේ? දේවී නැවෙනකොටම රජුරුව නවතින්න කිව්වා. හසුන්පත රජුරුව ඇහිඳා. ඇහිඳලා රජුරුව මේ හසුන්පත කියනවා මේකේ තියෙන්නේ මේ පෙම් වදන්. මේකේ තියෙන්නේ ප්‍රේමණීය වචන. එහි තියෙනවා අකුරු. බලන්න පින්වතුනි මේ කර්මයක් වැඩ කරන විදිහ නම් එහි තියෙන අකුරු සම්පූර්ණයෙන්ම කැලණිතිස්ස මහරහතන් වහන්සේගේ අකුරු වලට සමානයි. උත්ති කුමාරයාගේ අකුරු සම්පූර්ණයෙන්ම කැලණිතිස්ස මහරහතන් වහන්සේ වගේ ඒ මහරහතන් වහන්සේගේ අකුරු කියලා රැවටෙන සුළුයි. රජුරුව මේ මහරහතන් වහන්සේ තමන්ගේ මේ අගබිසවට අයුතු යෝජනාවක් වැරදි යෝජනාවක් කළා. අනියන් සම්බන්ධතාවයක් පවත්වනවා කියලා සැක කළානේ. රජුරන්ගේ හිතට සැක ආවා. සැකේ කියන ගින්න රජුරුවන්ගේ ජීවිතේ හාත්පස වෙලා ගත්තා. ඒ කෝපයක් බවට පෙරුණා. රජුරුව මේ රාජපුරුෂයන්ට අණ කරනවා. කැලණිතිස්ස තෙරුන්වත් අර පස්සෙන් ගියපු ශ්‍රමණයාවත් දෙන්නම අල්ලපියව. අල්ලලා දෙදෙනාම තෙල් කටාරමේ බහන්ට කියලා. නටන තෙල් කටාරමක ඔබලා තෙල් කටාරමේ දැවෙන්න සලස්සලා මරණ එක. ඒ කාලේ රජවරුන්ගේ තිබුණු මහා දරුණු දඬුවම්. රජුරුවන්ගේ රාජාන කැලණිතිස්ස මහරහතන් වහන්සේ වැල්ලුවා. අල්ලලා මහරහතන් වහන්සේ දඬුවම් පිනිස කැඳවගෙන ඇවිල්ලා දැන් මේ සේවක පිරිස අඬනවා. අනේ ස්වාමීනි අපට සමාවෙන්න උන අපට කරන්න දෙයක් නැහැ කියලා. මහරහතන් වහන්සේ නිහඬව උපේක්ෂාවෙන් ඉන්නවා. තෙල් කටාරම ගොජ ගාලා දැවෙන්න ලැහැත්තිනකොට දැන් මහරහතන් වහන්සේ ඔසවලා දැම්මා. දැම්මාම මහරහතන් වහන්සේ අහසේ පළඟක් බැඳගෙන මේ තෙල් කටාරමේ ඉහළ වැඩ ඉන්නවා.
තෙල් කටාරමත් එක ගෑවෙන්නේ. තර මිනිස්සු සාදුකාර දුන්නා. මේ අසිරිය දැකලා. රහතන් වහන්සේ එහි වැඩ ඉඳලා සංසාරය ගැන දහම් දෙසුවා කියනවා අර පිරිසට. සසර ගැන දහම් දෙසලා රහතන් වහන්සේ තමන් වහන්සේ ගැනම බැලුවා. ඇයි තමන් වහන්සේට මේ වගේ ජීවිතේ මෙබඳු ඉරණමකට ගොදුරු වෙන්න වෙන්නේ? එතකොට මහරහතන් වහන්සේ තමන් වහන්සේ ගැන දකිනවා එක්තරා ආත්ම භාවයක තමන් වහන්සේ එඬේරෙක් විදිහට ඉපදිලා ඉඳලා මේ කිරි දොවන කටයුතු කිරි රත් කරන කටයුතු මෙව කරලා තියෙනවා. දවසක් කිරි එකක් රත් කර කර ඉන්නකොට මැස්සෙක් ඇවිල්ලා කරදරේ. එහෙන් යනවා මෙහෙන් යනවා. මැස්සාගේ වදේ. මේ වස්සගේ වදේ උහුලන්ට බැරුව අර නටමින් තියෙන කිරියකට කිරියක නටනවා. රත් වෙලා කිරියක නටමින් තියෙද්දි මැස්ස ඔහොම ළඟින් ඔහොම ගියා. යනකොට මෙයා අතින් ගැහුවා. කිරියකට වැටෙන්න. මෙරිලා ඵලයන් කියලා ගැහුවා. කේන්ති ගියම් මිනිසු කරනවා. මැස්ස අර කිරියකට වැටුණා. කිරියකට වැටලා කිරියකේ අර අධික රස්නේ පැහි මැස්සමිය ගියා. ඒ කර්මය කියනවා මේ පස්සෙන් ආවේ. අවස්ථා ගණනාවක ඒ කර්මයට මුහුණ දෙන්න ඇති. අවසානයේ උතුම් මහරහතන් වහන්සේ වෙච්ච ජීවිතෙත් පිංගුතුනේ අන්තිමේට මේක ආවනේ. පිරිනොම් පාන්ට කාරණා යෙදෙන්නේ පණ පිටින්ම තෙල් කටාරමක බැහැලා. දැවෙන කටාරමක. ඉතින් ඒ උතුමයන් වහන්සේ කර්මය ගැන මනාකොට දන්නවනේ. ඒ උතුමයන් වහන්සේ අදිෂ්ඨානය අතහැරියා. තමන් වහන්සේගේ ශරීරය තෙල් කටාරමට වැටෙන්න සැලැස්සුවා. පිරිනොම් ගියා. ඒ ශරීර ඒ දැවුණු පිලිසී ගියපු ශරීර මොහොතට විසික් කළා. එදා මේ මහ මුහුද ගොඩ ගැලුවා. ওই මහ මුහුද ගොඩ ගැලුවා කියන කතාව ඒ කාලේ මේ ඉතිහාස ග්‍රන්ථවල තියෙනකොට මිනිස්සු හරියට hina වෙන්න ගත්තා ওই කතාවට. මේ මුහුද ගොඩ ගැලුවාලු විකාර කතා. ඔව්ව කවුරු විශ්වාස කරන්නේ? ඔය සුරංගනා කතා. කියලා මිනිස්සු හරියට ওই කතාවට ඔය කැලණිතිස්ස රජුගේ කතාවට හරියට මිනිස්සු ඒ කාලේ hina වුණා පින්වතුනි. පින්වතුන්ට මතක ඇති වැඩිහිටි අම්මලා තාත්තලා ඉන්නවා නම් ඕවා සමහරලාවට සිවුරු පරව ගත්ත අය පවා විවේචනය කළා. බොරු කතා විකාර කතා කියලා. මේ ඉතිහාසඥයෝ විසින් විකෘති කර කර ලියපු කතා කියලා එහෙම පවා කිව්වවට. පස්සේ අපි දන්න ඉතිහාසෙත් මුහුද ගොඩ ගැලුවේ නේද? සුනාමියක් ආවා. මේ මුහුද රැල්ල ගගහ තියෙන මුහුද ගොඩට එන්න පුළුවන් කියලා මිනිස්සුන්ට තේරුණා. ඒ කාලේ කැලණිතිස්ස මහරහතන් වහන්සේව මහා සාගරයට දාන කාලේ පින්වතුනේ මුහුද ගොඩ ගැලීම කැලණිය දක්වා ඇවිත් තියෙනවා. කැලණිය දක්වා පැමිණ කැලණිතිස්ස රජුරුවන්ව මුහුදු දියෙන් අරගෙන ගියා. එහෙම තමයි තමන් රැස් කරගත්ත කර්මයේ විපාකේ ඒ රජුරුව වින්දේ. ඒ මුහුද ගොඩ ගැල්ම මේ ලංකා භූමියටම ව්‍යසනයක් වෙන්න එනකොට අර විහාර මහා දේවී කියන පින්සාර තැනැත්ති කැලණිතිස්ස රජුරුවන්ගේ දුව ඇය මුහුදට බිලි වෙන්න තීරණය කළා. මහා සැඩදියේ ඇයව ඔරුවක තියලා පිටත් කළ යවුවා. ඒ ඔරුවේ ලිව්වා මේ තමයි කැලණිතිස්ස රජුරුවන්ගේ රාජකීය දුවණිය කියලා. ඉතින් ඒ රාජදියණියව මේ ලංකාවේ රජකම් පැමිණිලා රාජ්‍ය විචාරමින් හිටපු කාවන්තිස්ස රජුරුවනේ තමාගේ ආදරණීය බිරිඳ බවට පත් කරගත්තේ. පස්සේ ඒ දෙදෙනාට දාව තමයි ලංකාවම ඒක ඡත්‍ර කරන ලංකාවේ බුදු සසුන බබළුවන මහා පිං ඇති නරේන්ද්‍රයා උපන්නේ දුටුගැමුණු මහා නරේන්ද්‍රයා. ඉතින් විගතුනේ මේ කතා පුවත මේක කාකවන්නතිස්ස රාජවස්තුව මෙහි කියවෙනවා මේ කාවන්තිස්ස රජුරුව වනාහි මතු බුදුවන මෛත්‍රී බුදුරජුන් හට ඒ જાතියේ පියාණන් වන්නේය. විහාර මහා දේවී ඒ මතුවෙන් බුදුවන මෛත්‍රී බෝසතුන් හට ආදර මව්වන්නේ. ඉතින් එහෙම පින් තිබ්බ එහෙම මහා පින් තෙදක් සහිත රාජ පෙළපතක් පින්වතුනි මේ ලංකා භූමියේ තියෙනවා. ඒ අයගේ ජීවිතවල උනන්
අපිට දකින්න ලැබෙනවා මේ කර්මයේ තියෙන වෙනස. කර්මය ගැන හොඳට තේරුම් අරගත යුතුයි. බුදුරජාණන් වහන්සේ වදාළේ යාදිසං වපති බීජං. ඔබ යම් විදිහකට වපුරනවාද තාදිසං හරති ඵල. වැපිරිය විදිහට ඵල ලැබේ. කල්යාණකාරී කල්යාණං හොඳ වැපිරුවොත් හොඳ ලැබේ. පාපකාරීච පාපකං. ලාමකදී පවිටු දේ වපුරුවොත් ලැබෙන්නේ පවිටු දෙමයි. ඉතින් ඒ නිසා අපි කාටත් මේ ලද මනුස්ස ජීවිතේ බුදු කෙනෙකුගේ ශාසනයක් මුණ ගැහිච්ච මොහොතේ අපේ ජීවිත ධර්මයේ තුලින් ආරක්ෂා කරගන්න අපේ සිත කය වචනේ යහපත්ව පවත්වා ගන්නට වාසනාව ලැබේවා. ඒ උදෙසා අපට ශක්තිය ධෛර්යය ලැබේවා කියන අදහස අපි හිතවල හොඳට රඳවාගෙන අද මේ උතුම් දහම් කතාවෙන් රැස් වූ සියලුම පුණ්‍ය ධර්මයෝ 14 වන වියට පාතබන පින්වත් සනුති විහංගනා දුවට අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා. මේ උතුම් ධර්ම දානමය පින්කමේ ආශිර්වාදේ බුද්ධ රත්නයේ ආශිර්වාදේ ධර්ම රත්නයේ ආශිර්වාදේ සංඝ රත්නයේ ආශිර්වාදේ ඒ පින්වන්ත දුවගේ ජීවිතේට මුළුමනින්ම සැලසිලා දුවගේ ජීවිතේ සියලු යහපත සියලු ආරක්ෂාව සැලසේවා. දුවගේ ජීවිතයට යහපත සලසන කල්යාණ මිත්‍ර සත්පුරුෂයෝම ඇසුරු කරන්ට ලැබේවා. කිසි කලෙකත් අසත්පුරුෂ පවිටන්ගේ ඇසුරට නොවැටේවා. නිදුක් නිරෝග සුවපත් භාවයත් දීර්ඝායුෂ සම්පත්තියත් වේවා. දුවගේ අධ්‍යාපන කටයුතු ආදී ඉදිරි අනාගතයේ ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. බුදුරජාණන් වහන්සේ සරණ ගියපු ධර්මයේ සරණ ගියපු ශ්‍රාවක සංගරුවන සරණ ගියපු තෙරුවන් සරණේ ආශිර්වාදයේ ජීවිතයට ලබන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දුවක් බවට පත් වෙන්න වාසනාව ලැබේවා. හොඳට පින් කරගෙන හොඳට ගුණ ධර්ම දියුණු කරගෙන පින්වත් සනුති විහංගනා දුවට ගෞතම සාසනයේම ධර්මාවබෝධ කරන්ට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස්කල සියලු පින් සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා. සග්දෙවිදානෝ සතරවරන් දෙවිවරු අපගේ සෙම්පති දෙවිවරු අපගේ ඉෂ්ඨකාමී දෙවිවරු රැස්කල සියලුම පුණ්‍ය ධර්මයෝ සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. සග්දෙවිදානෝ පින් අනුමෝදන් වෙත්වා. සතරවරන් දෙවිවරුත් සෙම්පති දෙවිවරුත් අප හැමදෙනාගේ ඉෂ්ඨකාමී සියලු දෙවිවරුත් පින් අනුමෝදන් දෙවියෝ දිව්‍ය සැපෙන් වැඩෙත්වා දිව්‍ය ආශ්චර්යෙන් වැඩෙත්වා. ඒ සියලු දෙවියෝ අප හැමදෙනාව යෙහින් ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට පින් අනුමෝදන්ව ගුරු දේවයන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. රැස්කල උදාරතර පුණ්‍ය ධර්මයේ ධර්ම දාන සිදු කළ ඒ පින්වතුන්ලගේ නමින් මියගිය පින්වත් යමුනා වසන්ති පෙරේරා මෑණියන්ටත් ආර්.එච්. විමලසේන පියාණන්ටත් අයි.ආර්. ටිකිරි බණ්ඩා පියාණන්ටත් ආර්.එච්. ආර්යසේන පියාණන්ටත් අනුමෝදන් වෙත්වා. නමින් මියගිය සියලු ඥාති සමූහයා පින් අනුමෝදන්ව පරලෝ වශයෙන් සැපයටම පත්වේවා. අපගේ ඥාතින් ඉක්මන් භවයකදීම සංසාර දුකින් අත් මිදෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනා සිදු කරන්න. 14 වන වියට පාතබන සනුති විහංගනා ආදරණීය දුවට ආශිර්වාද කරන අදහසින් අද ධර්ම දාන සිදු කළේ ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න්හි වෙසෙන ඒ සනුති දුවගේ ආදරණීය මෑණියනුත් පියාණනුත් විසිනුයි. දේ පින්වතුන්ලට ඒ පින්වතුන්ලගේ පවුලේ සෑම සියලු දෙනාට මේ සියලුම පින් අනුමෝදන් වෙත්වා. සියලු දෙනාට නිදුක් නිරෝග සුව සැලසේවා දීර්ඝායුෂ සැලසේවා. තමන් විදේශගතව ගෙවන ජීවිතේ බාධා කරදර වලින් තොරව සැනසෙල්ල ගත කරන්න ලැබේවා. කරන කියන රැකී ආරක්ෂා ව්‍යාපාර ආදී දියුණුවටපත් වේවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී හැමදේ සාර්ථක වෙත්වා. පෙනෙන උපෙනෙන කරදර බාධා වලින් තොරව කල්යාණ මිත්‍ර ඇසුරේ හොඳට පින් කර ගන්නට ලැබෙත්වා. හොඳට ගුණ ධර්ම දියුණු කර ගන්නට පින්වතුන්ලාට ශක්තිය ධෛර්යය ලැබෙත්වා. අද ධර්ම දාන සිදු කළ ඔබටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වත් හැමටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ දරුවෝ සියලු දෙනාට සුපින්වතුන් හැම දෙනාට ගෞතම සසුනේම ධර්මාවබෝධයෙන් සැනසෙන්න වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.